කියන්නේ අපි මහජන බදු මුදල් වලින් රුපියලක සැප විඳින මිනිස්සු නෙවෙයි. කියන්නේ අපි මහජන බදු මුදල් වලින් රුපියලක සැප විඳින මිනිස්සු නෙවෙයි. නෑ, මං අහන්නේ ඔයාට ඔයාගේ ගුරු වෘත්තියෙන් නොමැති ලබා ගන්න බැරි වුණු දේශපාලනයෙන් ලබා ගන්න පුළුවන් වරප්‍රසාද තියෙනවද? ඒක තව විධිමත් කළා අහන්න. වරප්‍රසාද කියලා කියන එක අදහස් කරන්නේ එහෙම වරප්‍රසාද කියලා එකක් මං ලබා නොගත්ත මොකුත් මට ගන්න දෙයක් නෑ මේක ඇතුලේ. ඒ කියන්නේ ඔබට වාහනයක් තියෙනවා. නිදහස් වාහන බලපත්‍රය ඔබ ගන්නෙ නෑ. ගන්නවද නැද්ද කියන එක නෙවෙයි මම මේ කියන්නේ. නෑ, මං අහන්නම්. ඒක ඍජු අහන්න. ඍජු අහන්න, ගන්නවද? ගන්නවා. ගන්නවා. ඔබ ලයිසන් පිස්තෝලේ ගන්නවද? ලයිසන් පිස්තෝලේ මට දෙනවා, දැන් දුන්නත් දැනුත් ගන්නවා. දැනුත් ගන්නවා. ඔබගේ නිල නිවස ඔබ ගන්නවද? ගන්නවා. ගන්නවා. ඒ කියන්නේ ඔබට ගුරුවරයෙක් විදියට ලැබිච්ච නැති දේවල් තියෙනවා. නැත්තම් ලැබුණා නම් ඕවා අවශ්‍ය නෑ නේ. කියන්නේ අපි මහජන බදු මුදල් වලින් රුපියලක සැප විඳින මිනිස්සු නෙවෙයි..